ආයිබෝන් දුවේ පුතේ අපි අපේ පළවෙනි පාඩමෙන් අරගෙන ආවා 2020 අවුරුද්දේ. ඒ කියන්නේ මේ අවුරුද්දේ ශිෂ්‍යත්ව විභාගයට ආපු ඉංග්‍රීසි ප්‍රශ්න ටිකයි ඒ වගේම තමයි සතියේ දවස් අපි කොහොමද කියන්නේ අපි කොහොමද ලියන්නේ කියන ටික අපි පළවෙනි පාඩමෙන් අරගෙන ආවා. මම හිතනවා ඕගොල්ලන්ට ඒ වචන ටිකයි ඒ කියා දීපු පාඩම් ටිකයි හරියටම මතක ඇති කියලා. ඒ වගේම තමයි අද මම මගේ වීඩියෝ එකෙන් දෙවන පාඩමෙන් ඕගලන්ට කියන්න යන්නේ 2019 අවුරුද්දේ ශිෂ්‍යත්ව විභාගයට ආපු ඉංග්‍රීසි ප්‍රශ්න ටිකයි ඊට අමතරව අවුරුද්දේ මාස ටික අපි කොහොමද කියන්නේ ඒ වගේම අපි කොහොමද ඒවා ලියන්නේ කියන එක තමයි අද දෙවෙනි පාඩමෙන් අපි කරන්න යන්නේ. හරි අපි දැන් බලමු ඒ ටික. 2019 අවුරුද්දේ දුවේ පුතේ මෙන්න මේ ප්‍රශ්න ටික තමයි ශිෂ්‍යත්ව විභාගයට ඉංග්‍රීසි වලින් ඇවිල්ලා තියෙන්නේ. එක් ඉංග්‍රීසි වචනය සඳහා යෙදෙන සිංහල වචනය බැගින් ලියන්න. අපිට පළවෙනි ප්‍රශ්නේ විදියට දීලා තියෙනවා hospital කියලා. hospital HOSPITAL. hospital කියන්නේ පුතේ රෝහල. මේක ඕගලන්ට පුංචි දෙයක් කරන්න ඕනේ. මේ වීඩියෝ එක යන අතරතුර ප්‍රශ්නේ ආවම මේක නවත්තලා ඔයගලන් උත්තරේ දෙන්න ඕනේ. ඒ වගේම තමයි මම පළවෙනි වීඩියෝ එකකින් ඔයගලන්ට කිව්වා, පළවෙනි පාඩමෙන් ඔයගලන්ට කිව්වා පොතක් අරගෙන මේවට උත්තර ලියන්න කියලා. අදත් ඔයගලන් ඒ දේම කරන්න ඕනේ. හරි. අපි බලමු දෙවෙනි ප්‍රශ්නේ. face. face. මොකද්ද පුතේ මේ face කියන්නේ? මුහුණ. මේ විදිහට ඔයගලන් උත්තර දීලා තිබුණා නම් සම්පූර්ණ ලකුණු ඔයගලන්ට හම්බ වෙනවා. හරි දුවේ අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. එක් රූපයට ගැලපෙන ඉංග්‍රීසි වචනය ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න. මේකේ කියනවා ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න කියලා. පළවෙනි රූපය අපිට දීලා තිනවා කෝච්චියක්. එහෙම නැත්නම් දුම්රියක්. අපි දුම්රියට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද කියලා බලමු. train. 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 දෙවන රූපෙන් අපිට දීලා තිනවා ඕගොල්ලන් හැමෝම කැමති දෙයක්. අපි ඒක ඉංග්‍රීසියෙන් ලියන්නේ පුතේ මෙන්න මෙහෙමයි. ICE ice CREAM ice cream. ice cream. අපි යන් අපේ ඊළඟ ප්‍රශ්නෙට. පහත දී ඇති වචන නිවැරදිව ගලපා අර්ථවත් වැකියක් බැගින් ලියන්න. අංක 1 අපිට දීලා තියෙන වචන පහ. This car is small a. ඕනම වාක්‍යයක් පුතේ ගොඩනගෙනකොට ආරම්භක වචනය කැපිටල් ලෙටර් එකකින් තමයි පටන් ගන්න. ඉතින් මෙතනදී ඕගලන්ට ලේසියෙන් මඳුර ගන්න පුළුවන් කැපිටල් ලෙටර් එකකින් පටන් අරන් තියෙන්නේ එකම වචනයයි. ඒ තමයි this කියන එක. ඉතින් එහෙනම් අපි this කියන එකෙන් පටන් ගන්නවා. this නිසා අපිට ගන්න පුළුවන් වෙන්නේ is කියන එක. This is a small car. This is a small car. this එක නිතරම is කියන එක එනවා. this කියන එක මෙතන කියන එක හංගවන්න අපි පාවිච්චි කරන්නේ a small car. පුංචි කාර් එක. දෙවෙනි එක අපිට දීලා තියෙනවා පුතේ are they fast running very. මේකෙත් හරිම ලේසි. they කියන එක පටන් ගන්න කැපිටල් වලින්. එහෙනම් අපි they කියන එක ඉස්සරහට ගන්නවා. they කියන්නේ ඔවුන් කියන එක. ගොඩක් නිසා අපි එතනට are කියන වචනය පාවිච්චි කරනවා. they are running very fast. they are running very fast. ඔවුන් වේගෙන් දුවති. ඔවුන් වේගෙන් දුවනවා කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. හරි පුතේ මෙන්න මේ ප්‍රශ්න 6 තමයි ඕගොල්ලන්ට 2019 විභාගෙදී ඉංග්‍රීසි වලින් දීලා තියෙන්නේ. ගොඩක් වෙලාවට වචන කීපයක් දෙනවා. ඒ වගේම වාක්‍ය ගොඩනගන්න ඕගොල්ලන්ට දෙනවා. ඉතින් මෙන්න මේ ටික හරියට ඕගොල්ලන් ඉගෙන ගත්තා නම් ඕගොල්ලන්ට පුළුවන් මේ ඉංග්‍රීසි වලින් ශිෂ්‍යත්ව විභාගයට එන ලකුණු සියල්ලම වගේ අරගන්න. හරි. අපි බලමු අපි ඊළඟට කතා කරන්න යන අවුරුද්දේ මාස ටික කොහොමද කියන්නේ? ඒ වගේම කොහොමද මේ ටික ලියන්නේ කියලා. ඕගොල්ලන් දුවේ පුතේ අවුරුද්දේ මාස සිංහලෙන් කොහොමද කියන්නේ කියන එක ඔක්කොම වගේ දන්නවා. අපි බලමු මේක ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා. ජනවාරි. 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 JANUARY. පෙබරවාරි මාසේ කොහොමද කියන්නේ බලමු. February.
FEBRUARY. FUBRUARY. මාර්තු මාසය අපි බලමු කොහොමද ලියන්නේ කියලා. අපි කියන්නේ පුතේ මාර්ච් කියලා. මාර්ච්. MARCH. අප්‍රේල් මාසය අපි බලමු කොහොමද කියන්නේ කොහොමද ලියන්නේ කියලා. ඒප්‍රිල්. APRIL. APRIL. අපි බලමු මැයි මාසේ. මේක හරිම ලේසි. May. MAY. ජුනි මාසෙත් හරිම ලේසි. June. JUNE. හරි පුතේ අපි පළවෙනි මාස 6 කොහොමද කියන්නේ කොහොමද ලියන්නේ කියන එක ඉගෙන ගත්තා. පුතාලත් මම අර කිව්වා වගේ අභ්‍යාස පොතේ මේ ටික දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම ලියා ගන්න ඕනේ. අපි යනවා ඊළඟ මාසෙට ජූලි. අපි ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කොහොමද ලියන්නේ කියලා බලමු. ජුලයි. JULY. ඊළඟ මාසේ අගෝස්තු. August. AUGUST. ඊළඟ මාසේ සැප්තැම්බර්. අපි ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? සැප්තැම්බර්. SEPTEMBER. ඊළඟ මාසේ ඔක්තෝබර්. ඒක පුතේ ඉංග්‍රීසියෙන් කියන්නේ ඔක්තෝබර්. OCTOBER. අපි 11 වෙනි මාසෙට යනවා. නොවැම්බර්. මේක අපි ඉංග්‍රීසියෙන් කියනවා නොවැම්බර්. NOVEMBER. NOVEMBER. අපි අන්තිම මාසෙට එනවා පුතේ දෙසැම්බර්. අපි ඉංග්‍රීසියෙන් කියන්නේ දෙසැම්බර්. DECEMBER. හරි පුතේ. අපි දැන් අවුරුද්දේ මාස 12 කොහොමද කියන්නේ කොහොමද ලියන්නේ කියලාත් ඉගෙන ගත්තා. මේ මෙතන ඔක්කොම තියෙනවා 12ක්. අපිට 2019 අවුරුද්දේ දීලා තියෙනවා ප්‍රශ්න කාණ්ඩ 6ක්. මේ ඔක්කොමත් එකතුව මම මෙතන 18ක් දාලා තිනවා. ඔයගොල්ලන් පුතේ මේ වීඩියෝ එක මම කිව්වා වගේ නැවත වාරයක් බලන්න බලලා නවත්තලා මේවට උත්තර දෙන්න උත්සාහ කරන්න. එතනදී කීයක් හරි ගියාද කියලා මේ 18න් කීයක් හරි ගියාද කියලා ඔයගොල්ලන් මට පහලින් කමෙන්ට් එකකුත් දාන්න. මේ වීඩියෝ එකත් එක්ක පුතේ දිගින් දිගටම ඔයගොල්ලන් සම්බන්ධ වෙලා ඉන්න. අලුත් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට දාපු ගමන්ම ගෙන්න ගන්න නම් පල්ලෙහෙන් තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරලා තියාගන්න අමතක කරන්න එපා. එතකොට අපි ඊළඟ පාඩම දාපු ගමන්ම ඕගලන්ට ඒක බලන්න අවස්ථාව තියෙනවා. එහෙනම් දුවේ පුතේ මම ගිහින් එන්නම්. නැවත අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු. සුබ දවසක්.